ආයිබෝවන් අපි අද රස නිවසින් ක්‍රීම් ක්‍රැකර් වලින් කට්ලට් එකක් හදන හැටි කියලා දෙන්නයි යන්නේ. මේකට ඕන වෙන්නේ පොඩි ප්‍රමාණයේ ක්‍රීම් ක්‍රැකර්. ඔරුලම් මෙච්චර දවස් කෑවේ ඕවල් හැඩේ රවුන්ඩ් හැඩේ කට්ලට්නේ. අපි අද ක්‍රීම් ක්‍රැකර් වලින් හතරස් හැඩේ කට්ලට් හදන හැටි කියලා දෙන්නයි යන්නේ. මුලින්ම අපි පේස්ට්රිය හදමු. ඒකට ඕන කරනවා පොඩි ප්‍රමාණයේ සැමන් එකක්. සැමන් කැබලි හොඳින් සීන්ව පොඩි කරලා ගන්න. ඒත් එක්කම අල 250ක් තම්බලා අල ටිකක් පොඩියට හොඳින් සිහින් වෙන්න පොඩි කරලා ගන්න. රතු ලුණු ගෙඩි 10ක් 12ක් පමණ සිහින්ව කපන්න. අවමිරිස් තරල් 4ක් සීනියට ලියා ගන්න. කරපිංචා ඉති 2-3කුත් සිහින්ව ලියන්න. රම්පේ කැබැල්ලක් ඉඟුරු සුදු ලුණු හොඳින් තලා ගන්න. කරදමුණු කරාබු නැටි තුරුඳු පොතු කැබැල්ලකුත් සිහින් වෙන්න තලා ගන්න. පේස්ට්රියට රස අනුව ලුණු එකතු කරන්න. ඩම්මිස් කුඩු තේ හැඳි 1/2ක් ගන්න. කහ කුඩු ටිකක් ගන්න. කට්ලට් එක බෙද ගන්න බැටරේ හදා ගන්න පාන් පිටි ලුණු කුඩු කහ කුඩු ටිකක් වතුර කෝප්පයක් බදින්න උවමනා කරන තෙල් බිස්කට් කුඩු තවරා ගන්න ඕනේ.